සිය ත්‍රිරෝද රථයෙන් කුලේ ගමනක් යන බව පවසා නිවසින් පිටව ගිය හිටපු ගුවන් හමුදා සාමාජිකයෙකු අබිරහස් ලෙස මියගොස් තිබෙනවා. පොලිසිය පැවසුවේ අදාළ පුද්ගලයාගේ මළ සිරුර දැනට සේවයේ නියුතු ගුවන් හමුදා සාමාජිකයෙකුගේ නිවසක් අසල තිබියදී සොයාගත් බවයි. මෙලෙස මියගොස් ඇත්තේ වයස අවුරුදු 37ක පානදුර මාදුපිටිය ප්‍රදේශයේ පදිංචි කලක් ගුවන් හමුදා සේවය කර ඇති අදාළ පුද්ගලයා පසුගිය මාර්තු 10 වෙනිදා සේවයෙන් ඉවත් වී ඇත්තේ විදෙස්ගත වීමේ අරමුණින් බවයි වාර්තා වන්නේ. ඔහුගේ බිරිඳ ප්‍රකාශ කළේ දෙසැම්බර් මාසයේදී විදෙස්ගත වන තෙක් සිය සැමියා කුලී රථ සේවයකට සම්බන්ධ වී සිටි බවයි. මෙවන් අලුත් තොරතුරු එසැනින් නැරඹීමට අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා.